මම මෙතන අවුරුදු 37ක් ඉන්නවා. මේ DLR වටිනවා. Morning travel lovers. Sitting අපේ දිනපොත අද අලුත් පිටුවක් පෙරලන්න යන්නේ. අමා හොඳටම වැඩ. තාම පැක් කරනවා. Good morning. මොනවද කරන්නේ? මේ මම බඩ පැක් කරලා ඔක්කොම ඉවරයි. අන්තිමට බබාගේ බූල් ටික දාගත්තා. නැත්නම් ඊට පස්සේ මට කරදරේ. ඉතින් අපි යන්තනවා කිව්වද? නෑ නෑ කිව්වේ නෑ තාම. එහෙනම් අපි කියනවාද ගිහලා බලන්නද? ගිහිල්ලා බලමු. කරගන්න Good morning travel lovers. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති ලස්සන සන්රයිස් එකක් කැප්චර් කරගන්න පුළුවන් වුණා. ඉතින් තව ටික දොරක් යන්න තියෙනවා ඇල්ල ගාවට. මම හිතන්නේ තව විනාඩි 20ක් වගේ යන්න තියෙනවා. ඉතින් එහෙනම් අපි ඇල්ල ගාවට ගිහලා බලමු. අපි දැන් ඇල්ලගාවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේකට නම් දෙකක් තියෙනවා. එකක් තමයි කුණ්ඩලෝය ඇල්ල කියලා කියනවා. අනිත් එක තමයි ඩන්සිනන් ඇල්ල කියලා කියනවා. මීටර් 100ක් විතර උසයි. කොටස් දෙකකට තියෙන්නේ. මේ විශේෂත්වය තමයි අර ඕගොල්ලෝ දකින්නට එතන පිළිමයක් තියලා තියෙනවා. ටිකක් හරි গুপ্ত බවක් තියෙනවා. නම් අපි දකින අනිත් දියැලි වලට වඩා. ඉතින් අපි දැකපු පළවෙනි දියැල්ල මෙහෙම පිළිමයක් තියලා තියෙන වැඩි අපි ගිහපු දියැලි වලින් අපි මුලින්ම ආපු දියැල්ල තමයි දියැල්ල යට මේ වගේ පිළිමයක් තියෙන දියැල්ලකට. අර මට බාහුබලි ෆිල්ම් එක මතක් වුණා. ඉතින් අපි අනිත් එක තමයි මේ මෙතන උඩ කොටසේ නාන්න දෙන්නේ නැහැ. පල්ලෙහා කොටසට යන්න බලන් අපි තාම පල්ලෙහා කොටසට ගියේ නැහැ. එතන නාන්න පුළුවන් කියලා ගහලා තියෙනවා. අපි බලමු අද සෙනසුරාදා නිසාද කොහොමද දන්නේ නැහැ. නැත්නම් මේක තාම ගොඩක් මිනිස් අතරට ප්‍රචලිත වෙලා නැද්ද දන්නේ නැහැ. වැඩි සෙනගක් නැහැ. මේ අනිත් එක තමයි හොඳම දේ තාම කුණු හැම දාලා විනාශ වෙච්ච බවක් පේන්නත් නැහැ. ඒක නිසා ඉල්ලනවා ඔයගොල්ලොත් ඇවිල්ලා මේ විදිහටම ආරක්ෂාව කරලා යන්න කුණු දාන්න නම් එපා. ඉතින් පාරෙන් ඉහළ කොටසේ තමයි කොටස් දෙකකට දියැල්ල තියෙන්නේ. පාරෙන් ඉහළ කොටසේ තියෙනවා. ඔයගොල්ලෝ දකින්න තියයි පාරෙන් පහළ කොටසේ තියෙනවා. මේ තියෙන්නේ මෙතනින් පහළ. දැන් අපි යන්නේ මෙතෙන්ට තමයි. මේ හරියට. පාකින් එකක් එහෙම වෙනම නෑ. පාරයිනේ තමයි වාහනේ දාන්න තියෙන්නේ. දැන් මේ හරිය ඔයගොල්ලන්ට පේනවා පිටිපස්සේ ඉඳ තියෙනවා. මෙතන අපි වාහනේ පාක් කරේ. අනිත් එක තමයි මේ ඒ කියන්නේ මෙතන දැන් අපි ලොකු තුන්හිඳ දියලුම වගේ යනකොට අපිට වොෂ්රූම් එහෙම හදලා තියෙනවා. මෙතන එහෙම මුකුත් දකින්න නැහැ. මේ කවුරුත් ඒ කියන්නේ පාකින් එකකට සල්ලි අය කරන එහෙම මුකුත් නැහැ. අපි නම් කිලෝමීටරයක් විතර අපි ගිහින් කිලෝමීටර දෙකක් විතර උඩට යනකොට කඩයක් තිබුණා. අපි ඒකෙන් වඩ එකක් කාලා වොෂ්රූම් එහෙම ගිහලා රිෆ්‍රෙෂ් වෙලා ආවා. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට අපි කිව්වේ කාට හරි මෙතන රිෆ්‍රෙෂ් ඕන වුණා. අපිත් ඉස්සරහට යද්දි හිතුවා මේ යනවා වත්ත විතරක් වෙයි දන්නේ නැහැ කියලා. බය වෙන දෙයක් නෑ. ඉස්සරහට කඩ තියෙනවා.
මොකද කරන්නන්ගේ? කොහෙද යන්නේ? ෆයිනලි මම අමාරුවෙන් ඔයගොල්ලෝ දකින්න ඇති අපි කොහොමද බැස්සේ කියලා. තුෂ්ට හරිම අමාරු නම් මම තමයි බස් එකගෙන ආවේ කොහොම අමාරුයි. මේක ඇත්තටම මම කල්පනා කරේ අර ඇඩ්වෙන්චර් එකක් කියන්නේ අමාරුයි. ඒනට ඒකේ එන්ඩ් එකට ආවට පස්සේ මාරු සතුටක් තියෙන්නේ. බලන්න මෙච්චර අමාරුවෙන් බහලා මේ පැත්තට බැලුවට පස්සේ අමාරු ඔක්කොම ඉවරයි. උයන්න තැනක් හම්බුණා. අපි අද මෙතන තමයි යන්නේ. අමා ඉන්නවා තාම. මෙතන අමා ඉන්නවා. අමාව එක්කගෙන එන්නම් ගිහිල්ලා ඇවිල්ලා බලමු අපි මොනවද අද අමාව යන්නේ කියලා. එන්න. ඉතින් ඔන්න අමාව අමාරුවෙන් එක්කගෙන ආවා. අමාස් කිචන් එක අද මෙතන තමයි. අපි බලමු අද අමාස් කිචන් එකේ ස්පෙෂල් මොනවද කියලා. තුෂ් ගල් හොයනවා ලිප හදන්න. ස්ටාර්ටර් එකක් විදිහට මේ කපුරු තමයි යූස් කරන්නේ. ඒ නිසා ටක් ගාලා ලිප හොත් කරගන්න පුළුවන්. ඒක තමයි මගේ රහස. මොන රහසද? ලිප ගන්නවා කියන්නේ රහස. කිරිබත් එකත් රෙඩි. මොනදිරිසත් හරි අපි දැන් යන්න හදන්නේ කෝවිලට පූජා කරන්න. සාමි නම් පේන්නේ නැහැ. අපි ගිහලා බලමු මොකද වෙන්නේ. Kita onnu anga amdunu itu. Pera kantika. Janda. Nama jandala. Anuradha Tushar. Anuradha Tushar. Tushar. Yan. ඉතින්
අපි බලාපොරොත්තු වෙන විදියටම තමාගේ ආසාව ඉෂ්ට කරගන්න පුළුවන් වුණා. ඔව් අපිට පූජාව තියන්න පුළුවන් වුණා. අපි පිරිසිදුවට මුල්තැන්පත් හදාගත්තා. ඉඳුල් කරන්නේ නැතුව ඊට පස්සේ අපි ස්වාමිගෙන් අහලා ඉතින් අපි අතලටත් පූජා කරා. මම හිතන්නේ වීඩියෝස් ගත්තනේ ඔය. මේ පිළිම වහන්සේට අපේ ස්වාමිතුමා මෙතන වැඩ ඉන්න සරස්වති මෑණියෝ කියලා. ඒ සරස්වති මෑණියට පූජා කරා. ඒක හරියට දංකොඩක් තියෙනවා. කිරිබත් ගොඩක් තියෙනවා මේ අපි දෙන්නට ඉතුරු වෙලා. ඉතින් ඔන්න අපේ දිනපොත අවසාන හරියට ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් තමයි කන්න හදන්නේ. වෙනදට ඉතින් අපි කරන්නේ ඔයාගෙන එතනම ඉඳන් කාලා ඒකේ රස ගැන ඕගොල්ලන්ට කියන එක. හැබැයි අද කොහොමත් මම ගෙදර ඉඳන්ම ප්ලෑන් කරන් ආවා ආසාවෙන් දේවාලෙට මේ කිරිබත් හදලා පූජා කරන්න. ඉතින් එතන ස්වාමීත් අපිට ගොඩක් උදව් කරා. අපි හිතුවට වඩා හරිම ලස්සනට හරිම පිරිසිදු විදියට අපිට ඒක කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැක්ක මම හිතන්නේ. ඉතින් දැන් හරිම බඩගිනි අපි කන්න හදන්නේ. දංකොඩ තියෙනවා. නෑ ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහලින් තියෙන bell icon එක click කරන්න. අපේ videos ආපු ගමන් notification එක ගෙන ගන්න පුළුවන්. ඒ වගේම Facebook page එකට like එකක් දාන්න. ලස්සන photos බලන්න Instagram පැත්තට ඇවිල්ලා Instagram එකත් follow කරන්න අපේ දිනපොත.